මේ සේම් කියලා එක්කෙනෙක් පොඩි කෙනෙක් බුදියන් ඉන්නවා. එයා මම ටච් කරනකොට ආපහු එයා මැරිලා යනවා. සෝ සෑම් කලබල නැතුව ආපහු අම්මාව ටච් කරනකොට ආපහු අම්මාට පණ එනවා. සෑම්ට පවර් එකක් තියෙනවා. මොනවද හරි මැරිච්ච එකක් මොනවද හරි ටච් කරනකොට ඒක ආපහු ඒක නැගිටලා එනවා. බට් සෑම්ට දන්නේ එහෙම ටච් කරපු මෙයා ටච් කරපු ආපහු ටච් කරනකොට ආපහු අර කට්ටිය මැරිලාම යනවා කියලා. එහෙම එයාගේ අම්මා නැති වෙනවා. සෝ සෑම් දැන් තනි වෙනවා. එහෙම ලොකු වෙලා පොඩි රෙස්ටොරන්ට් එකක් හදනවා, පයි ටික හදනවා. බට් බිස්නස් එක ගොඩක් ලොස් එකේ ඉන්නවා. සෝ එකපාරට සෑම් ගිහිලා කුණු ටික දාන්න යනකොට උඩ ඉඳලා ක්‍රිමිනල් එකක් පල්ලෙහාට වැටිලා මැරෙනවා. සෑම් ටච් කරනකොට ආපහු අර ක්‍රිමිනල්ට පණ එනවා. සෑම් කවදාද හරි දැකනවා කියලා ආපහු අර ක්‍රිමිනල් එක ටච් කරනවා. අර ක්‍රිමිනල් මැරිලාම යනවා. මේක පොලිස් කාරයා කෙනෙක් බලා යනවා. සෝ දැන් මේ වෙලාවේ බිස්නස් එක පටන් ගන්නවා. ක්‍රිමිනල් එක ටච් කර කර ඒකේ විස්තර ටික දැනගෙන ආපහු ක්‍රිමිනල් මරනවා. එහෙම සෑම්ට සල්ලි ගොඩක් එනවා.